පසුගිය සතියේ මෙන්ම ඉදිරි සතියේදීද ශ්‍රී ලංකාවේ බොහෝ ප්‍රදේශවල වැසි තත්ත්වය වැඩිවීමක් අපේක්ෂා කරනවා. අද මෙම වීඩියෝවෙන් ඉදිරි සතියේ කාලගුණ අනාවැකි සහ පසුගිය සතියේ කාලගුණ හැසිරීම පිළිබඳ විස්තර අපි ඔබ වෙත ගෙන එනවා. නොවැම්බර් 18 සිට 24 දක්වා කාලය තුළ කාලගුණ අනාවැකිය. බටහිර තැනිතලා, බටහිර කඳුකරය සහ උතුරු තැනිතලා ප්‍රදේශවල උපරිම වර්ෂාපතනය මිලිමීටර් 105ත් 135ත් අතර වනු ඇතැයි අපේක්ෂා කරනවා. නැගෙනහිර කඳුකරය සහ නැගෙනහිර තැනිතලා ප්‍රදේශවල මිලිමීටර් 55ත් 105ත් අතර සාමාන්‍ය වර්ෂාපතනයක් ලැබීමට ඉඩ ඇති අතර දකුණු තැනිතලා ප්‍රදේශවල මිලිමීටර් 25ත් 55ත් අතර අඩු වර්ෂාපතනයක් වාර්තා වනු ඇතැයි අපේක්ෂා කරනවා.